नमो तस्स भगवतो अरहतो सब धम्मेसु अप्पटिहत ज्ञान चारस्स दस बल दरस्स चतुवे सारच्च विसारदस्स सब सत्तुत्तमस्स धम्मिस्स रस्स धम्म राजस्स धम्मत्सामिस्स तथागतस्स सब्बन्युनो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेसु अप्पटिहत ज्ञान चारस्स दस बल दरस्स चतुवे सारच्च विसारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्स रस्स धम्म राजस्स धम्मत्सामिस्स तथागतस्स सब्बन्युनो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सब्ब धम्मेसु अप्पटिहत ज्ञान चारस्स दस बल दरस्स चतुवे सारच्च विसारदस्स सब्ब सत्तुत्तमस्स धम्मिस्स रस्स धम्म राजस्स धम्मत्सामिस्स तथागतस्स सब्बन्युनो सम्मा सम्बुद्धस्स उतुम्मो भाग्यवतुन वहन्सेट मागे उतुम्मो नमस्कारय वेवा धम्मस्वामी लोकस्वामी भाग्यवतुन वहन्सेटैति धर्मयक् देशना करण मे विलावे मागे मुविन वेरदि वचनयक् पिट नोवेवा मिथ्यादृष्टिक वचनयक् पिट नोवेवा मगे अदहसक् धर्मयट विरुद्धव पिट नोवेवा उतुम्मो भाग्यवतुन वहन्सेगे सत्यमो बुद्ध वचने भाग्यवतुन वहन्से सतुट वेन आकारयट देशना करन्न मट शक्तिय लबेवा ए संदहा सियलु आर्यन वहन्सेलागे अनुग्रहय लबेवा सियलु सत्पुरुषयन वहन्सेलागे अनुग्रहय लबेवा सियलु शासनारक्षकयन वहन्सेलागे अनुग्रहय लबेवा हेम दिनाटम भाग्यवतुन वहन्सेगेम धर्मय अवबोध करगिन उतुम चतुरार्य सत्य धर्मेम अवबोध कर गणित्वा साधु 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 सद्धर्म श्रावक कारुणिक गुणगरुक पिंगवात्नी अद दवसेदी पिंगत हेम दिनाम मे विलावे बलापुरुत्वान्नी भाग्यवत् अरहत सम्मा संबुद्रजानन वहंसी विसिन ओबेत मगेत निवन पिनिस महाकरुणावें देशना कोट वदाल सुवासु दहसक धर्मस्कंद्या नतरीं तामत्म वटिन धर्मकारणावक प्रवनय करन्नटाय अदमी उतुम्मु धर्मदक्षिणा धर्मानुशासनावे दायकत्वेगेन कटयुतु करनु लबन्नी पानदुर दिब्बेद्द अंक एकसे विस्सेहे पदिंची समंति प्रणांदु महात्मिये एतुलु पिंगवात पिरिस अपि ए पिंगोतुंट सद्धर्म देशनाव अवसानी पुण्यानुमोदना किरीमे अरमुनीन अदत इरिदा धर्म दक्षिणा धर्मानुशासनाव आरंभ करन्नट अपि मे विलावे बलापुरोत्तु वेनमा अपि मे दवस्सले बहुम विशेष सूत्र देशनावक साकच्छा करगिन यान्नी ए तमाय रतविनीत सूत्र देशनाव देशना मालावम श्रवणे करपाय दन्नो मे देशनाव कुमक्द कियला भाग्यवतुन वहन्से रजगह नुवर वेलुवनारामे वेड इन्नकोट किंबुल्वत नुवरिन आपु भिक्षुन वहन्सेला पांसी नमकटाई मे देशनाव पवत्वन्नी उन्वहन्सेला पांसी नमगिन अहनवा किंबुल्वत नुवर कौद दशकता लाभी
අන්නයව දසකතාවේ සමාදන් කරවන භික්ෂුව කියලා. ඒ විලාවේ උන්වහන්සේලා කියන්නේ මන්තානි පුත්තු පුන්න මහරහතන් වහන්සේ හිමි ඉන්නේ. තමනුත් දසකතාලාභී. ඒ වගේම අනිත් ශ්‍රාවක පිරිසවත් දසකතාවේ සමාදන් කරවනවා. ඉතින් අපි එතනදී විස්තර කරා මේ මොනවද මේ දසකතා කියන්නේ කියලා. භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ආකාරයට බුදුරජාණන් වහන්සේ පින්වතුනි ඒ දසකතා මොනවද කියන කාරණා විස්තර කළා. අපිච්ච කතා, සන්තුට්ටි කතා, පවිවේක කතා, අසංසග්ග කතා, වීර්ය ආරම්භ කතා, සීල සම්පන්න කතා කියලා මෙනි මේ වගේ විස්තර කරා. අපි ඒ ප්‍රමාණිතනකම් මේ වෙනකොට සාකච්ඡා කරලා තියෙනවා. අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ සමාධි සම්පන්න කතා කියන කාරණාව. මේ දේශනාව ටිකක් දීර්ඝයි. මොකද භාග්‍යතුන් වහන්සේ මේ දේශනාව බොහෝ ධර්ම කරුණු එකට එකතු කරලා නිර්වාණයටම දේශනා කරපු දේශනාවක්. ඒතට අනිත් දේශනාවල් නිර්වාණයට දේශනා කරලා නැද්ද? තියෙනවා. හැම දේශනාවක් මේ විදිහට නිවන් මාර්ගට තමයි දේශනා කරලා තියෙන්නේ. මොකද භාග්‍යවතුන් වහන්සේගේ එක බුද්ධ වචනයක් ගත්තත් ඒ එක බුද්ධ වචනයක් ගානේ තියෙන්නේ නිර්වාණ රසය. එමන මේ දේශනාවේ තිබෙන විශේෂත්වයක් තමයි සාමාන්‍යයෙන් පින්වතුනි අනිත් ධර්ම දේශනාවල අපිට හදාරනකොට වැටහෙන දෙයක් තමයි නොඑක්ටුයි ධර්ම කාරණාවල් තනින් තනින් අරගෙන පෙළගස්ව ගන්න වෙනවා. මොකද බුදුරජාන් වහන්සේ දේශනා කරපු කිටිම නිවන් මඟ තමයි මේ ත්‍රිපිටක අට කතාව හදාරලා අවබෝධ කරගන්න නිවන් මඟ. මේක තමයි කිටිම මාර්ගය. අපිට මේ ත්‍රිපිටකේ පොත් 57ක් තියෙනවා, අට කතා පොත් ගණනාවක් තියෙනවා. අපිට හිතෙන මේක හරි ලොකු ප්‍රමාණයක් කියලා. නමුත් මේක තමයි කිටිම මඟ. මෙතනින් එහා පැත්තේ කිටි මාර්ගයක් නැහැ. එමනම් පින්වතුනි මේ දේශනාවේ තිබෙන විශේෂත්වයක් තියෙනවා. අර තනින් තනින් කරුණු අරගෙන ඒ කරුණු පෙළගස්සලා දේශනා කරන දේශනාවක් එකම විදියට පෙළගස්සලා භාග්‍යතුන් වහන්සේ මෙතන දේශනා කරලා තියෙනවා. ඒ නිසා අපිට බොහෝ ධර්ම කරුණු මේ සූත්‍රයේ ඇතුළත විස්තර කරන්න පුළුවන්කම අපට ලැබුණි. නමුත් මේ දේශනා කරපු දේශනා මාලාවම ගත්තොත් අපි මේ වෙනකොට මම හිතන්නේ දේශනා 22ක් විතර වගේ පවත්වලා තියෙනවා. ඒ දේශනා 22 ගත්තා. ඒ ඇතුලේ තියෙන සමහර ධර්ම කාරණාවල් පින්වතුනි අති විස්තර ක්‍රමයට විස්තර කරන්න පුළුවන් ධර්ම කරුණු. නමුත් එහෙම අපට විස්තර කරන්න ගියොත් අපට බොහෝ කාලයක් රතවිනීත සූත්‍රයේ පමණක් දේශනා කරන්න වෙනවා. ඒ මොනොත් බොහෝ ශ්‍රාවකයන්ට මෙහි තිබෙන දහම් රසය පවා නැති වෙන්න පුළුවන්. ඒ නිසා ඒ කාරණාවට වඩාත්ම උචිත කරුණු කාරණා කිහිපයක් එක්ක අපි මේ දේශනාව විස්තර කරේ. අපට මේ නිත් නාලිකාවේ ධර්ම දක්ෂිනා ධර්මානුශාසනාවේ තිබෙන වටිනාම අවස්ථාවත් එයයි. මොකද අපට නිවන් දකින්න නම් බුදුරජාණන් වහන්සේගේ මේ ධර්ම කාරණාවල් අපට ඒ විදියටම අවබෝධ කරගන්න වෙනවා. තනින් තනි කොටස් වශයෙන් පොඩ පොඩ ඉගෙනගෙන කවදාවත් නිවන් දකින්න බෑ. නිවන් දකින්නව නම් අපට මේ සෑම කාරණාවක්ම අනුපිළිවෙලකට ඉගෙන ගන්න වෙනවා. එතකොට තමයි පින්වතුනි අපට මේ ඥානීය කියනක හරියට වැඩෙන්නේ. එතකොට තමයි අපගේ කෙලෙස් ක්‍රමානුකූලව ප්‍රහීන වෙන්නේ. ඒ ක්‍රමානුකූලව කෙලෙස් ප්‍රහීන කරගන්න බැරි වුණොත් අපි ආයි මේ සංසාරයට වැටෙනවා. මොකද මේ කෙලෙස් කියන එක අති භයානකයි. තණ්හාව කියන්නේ අති භයානක දෙයක්. ඒ තණ්හාව ක්‍රමානුකූලවයි භාග්‍යවතුන් වහන්සේ කඩන්න අපට මේ මඟ දේශනා කළේ. ක්‍රමානුකූලව ඒ තණ්හාව කැඩි කැඩි තමයි යන්නේ. මේ දේශනාවල් ගත්තත් ඒ විදියම තමයි. අපි සාකච්ඡා කළා අල්පේච්ච කතා. අල්පේච්ච කතා කියලා කියන්නේ ඒ තුළ තියෙන තණ්හාව කඩන ක්‍රමය. ඒ වගේම තමයි විවේකීන් වාසී කිරීම සම්බන්ධයෙන් අපි කතා කළා. එතනත් තියෙන තණ්හාව යම් ප්‍රමාණයක් කැඩීම. ඊළඟට අපි කතා කරා සන්තුට්ටි කතා. එතන තියෙන්නේ පිංගතුනේ තණ්හාව ප්‍රමාණයක් කැඩීම. ඒ වගේම තමයි අසංසග්ග කතා. එතන තියෙන්නේ තවත් ප්‍රමාණයකට තණ්හාව කඩනවා. මේ හැම තැනකම තියෙන්නේ අපි මේ සංසාරයට ඇද දමන තණ්හාව කඩන ක්‍රමය. මොකද තණ්හාව කියන්නේ සංසාරයට ඇද දමන, නිරයට ඇද දමන කාරණාව. තණ්හාව අපි වරගෙන යන්නේ සසරට සහ නිරයට.
හැබැයි ඒ තණ්හාව නැති කළ දවසට තමයි තණ්හාව මුලින්ම උපුටලගත්තු දවසට තමයි අපට මේ නිර්වාණ මාර්ගයට යන්න පුළුවන් කමක් ලැබෙන්නේ. අපි හැම දිනාගෙම වැයම වෙන්න ඕනේ එහෙමනම් මෙන්න මේ තණ්හාව කඩා බිඳ දැමීම. ඒක අපි හිතන තරම් ලීසි දෙයක් නෙවෙයි. අපි හිතන තරම් පහසු දෙයක්වත් නෙවෙයි. සමහර ලාවට අනාගාමී ඵලයට පත්වෙච්ච උත්තමෙන් වහන්සේලාට පවා ඉතුරු මාර්ගයට යන්න බැරුව අසරණ වෙච්ච අවස්ථාවල් තිබුණා. ධානලාභීන්ට පවා එතනින් එහා පැත්තට යන්න බැරුව ආයමත් ආපසට වැටිච්ච අවස්ථාවල් තිබුණා. ඒ මොකක්ද? එතනින් එහා පැත්තට හරියට ධර්මීය ප්‍රගුණ කරන්න නැතුව හිටියොතින් ආයි නැවත නැවත ආපසට වැටෙනවා. එමනම් ඒ තරම් භයානක නම් මේ තණ්හාව අපි බුදුරජාන් වහන්සේ දේශනා කරපු ක්‍රමයටයි ඒක බිඳින්නට ඕන. එමනම් අපිට අද කතා කරන්න තියෙන්නේ සමාධි සම්පන්න කතා. තමන් සමාධි සම්පන්න වෙනවා, ඒ වගේම තමයි අන් අයවත් සමාධියෙහි පිහිටවනවා. මේක තමයි ඊළඟ දස කතාවේ ඊළඟ කාරණාව. මේ කාරණාව පින්වතුනි විස්තර කරන්න බොහෝ කොටස් විස්තර කරන්න ඕන. මොකද අට කතාවෙත් විස්තර කරලා තියෙන්නේ විපස්සනා පාදකා අට සමාපත්තියෝ කියලා විස්තර කරලා තියෙන්නේ. මෙහෙමනම් ගත්තොත් මේ සමාධිය පිළිබඳව සම්පූර්ණ විස්තරයක් හරිනම් මේ මාතෘකාව යටතේ විස්තර කරන්න වෙනවා. නමුත් එහෙම කතා කරන්න ගියොත් මම අර කලින් මතක් කළා වගේ අපිට බොහෝ ප්‍රමාණයක් ඒ ප්‍රමාණය තුල සාකච්ඡා කරන්න වෙනවා. නමුත් මම අද අපේ ශ්‍රාවක පින්වතුන්ට ප්‍රයෝජනවත් වෙන විදියට මේ කාරණාවේ එක්තරා විස්තරයක් මම හිතුවා විස්තර කරොත් වඩාත් ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද මේ සමාධිය කියලා කියන්නේ සමාධිය වඩන්නේ කොහොමද? මෙනි මේ වගේ යම් යම් සරල කාරණාවල් කිහිපයක්. මේ ලෝකේ භවනා වර්ග දෙකක් තියෙනවා. සමත භවනාව, විදර්ශනා භවනාව. විදර්ශනා භවනාව පිංඔතුනි මේ ලෝකයේ උපදින්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙච්ච කාලයකදී පමණයි. නමුත් අබුද්ධෝත්පාද කාලවලදී පවා මේ ලෝකේ පවතින එක භවනා ක්‍රමයක් තමයි මේ සමත යානික භවනා ක්‍රමය. සමත භවනාව භාග්‍යවතුන් වහන්සේ නමක් නැති කාලෙක උනත් මේ ලෝකේ පවතිනවා. නමුත් එතන විශේෂ කරුණක් තියෙනවා. සමත කමඨහන් තියෙනවා පින්වතුනි 40ක්. සමත කමඨහන් තියෙනවා 40ක්. දස කසින, දස අසුබ, දස අනුස්සති කියලා සතර බ්‍රහ්ම විහරණ, සතර අරූප ධාන, ඒක සංඥා, ඒක වවත්තාන කියන මෙන්න මේ මට්ටමට විස්තර කරලා තියෙනවා කර්මස්ථාන 40ක්. මෙතන ගත්තොත් මෙන්න මේ කර්මස්ථාන 40 මේ ප්‍රමාණයට මෙන්න මේ වගේ කර්මස්ථාන 40ක් තියෙනවා කියලා දේශනා කරන්නේ භාග්‍යවතුන් වහන්සේ. අබුද්ධෝත්පාද කාලවලදී පවා මම සඳහන් කරා සමත භාවනාව තියෙන්න පුළුවන්. නමුත් මෙන්න මේ ප්‍රමාණයට කමඨහන් 40ක් තියෙනවා කියලා ගොනු කරලා වෙන් කරලා දේශනා කරන්නේ භාග්‍යවතුන් වහන්සේ නමක් විතරයි. ඒකට ඒකින් එහෙනම් අපට කියවෙනවා ඒ කමඨහන් 40ම අබුද්ධෝත්පාද කාලවල නැහැ කියලා. ඒකයි එතන කාරණාව. මොකද කමඨහන් 40ක් තියෙනවා. දැන් ගත්තොතින් දස කසින, පඨවි කසින, ආපෝ කසින, තේජෝ කසින, වායෝ කසින, නීල කසින, පීත කසින, ලෝහිත කසින, ඕදාත කසින, ආලෝක කසින, ආකාශ කසින කියලා කසින වර්ග 10ක් තියෙනවා. ඒ වගේ දස අසුබ, උද්දුමාතක, විනීලක, විපුබ්බක, විචිද්දක කියලා මෙන්න මේ වගේ දැන් ඒ කියන්නේ මේ උද්දුමාතක කියන්නේ දැන් මෙතන දස අසුබේ වශයෙන් ගත්තොතින් කියන්නේ මලමිනියක් පිළිබඳව. උද්දුමාතක ක්‍රමයට මේ මලමිනියේ පවතින ස්වභාවය කෙනෙක් මැරිලා ඒ මැරිච්ච මලකුණ ඉදිමින ස්වභාවයක් තියෙනවා. අන්නේ ඒ ඉදිමින ස්වභාවයට එනකොට පිංගතුනි ඒක හඳුන්වනවා උද්දුමාතක කියලා. අන්න ඒ වගේ කොටස් වශයෙන් බෙදලා තියෙනවා. ඊළඟට පිංගතුනි විනීලක, ඒකත් ඒ දස අසුබයි තවත් එක්තරා කොටසක්. නිල් පැහැගැන්නුණු මృత ශරීරය. ඒ මృత ශරීරේ නිල් පැහැගැන්විලා තියෙනවා නම් අන්න එතකොට කියනවා විනීලක කියලා. එතකොට එය අරමුණු කරගෙන තමයි අසුබ භවනාව වඩන්නට ඕන. ඊළඟට විචිද්දකං. ඊළඟට විපුබ්බකං. විපුබ්බකං කියලා කියන්නේ
මේ සරව වැగిරෙනවා මලසිරුරේ දින කිහිපයක් ගත වුණාම මේ මලසිරුරින් සරව වැగిරෙනවා එතකොට එය අරුමුණු කරගෙන අසුබය වඩනවා ඊට විචිද්දකම් සමහර ලාවට සමහර ශරීර තිබෙනවා ආයුධ වලින් කපල කොටලා වින් කරන ලද දේහය එතකොට අන්න එය අරුමුණු කරගෙන තමයි ඒ අසුබය වඩන්නට ඕන ඉතින් මේ විදිහට පින්වතුනි කාරණාවල් 10කට විස්තර කරනවා කියන්නේ සතුන් විසින් කාදමන මෘතදේහ අතපය අසාමාන්‍ය ලෙස එහාට මෙහාට යොමු වෙච්ච මෘතදේහ ওই වගේ කොටස් 10කට විස්තර කරලා තියෙනවා මේවා මෙහෙම විස්තර කරන්න ගත්තත් අතිවිශාල වෙලාවක් යනවා මං කෙටියෙන් අපේ පින්වතුන්ට මේ මතක් කරන්නේ අද දේශනාව තුළ මේ සමත ක්‍රමය සම්පූර්ණ වශයෙන් නෙවෙයි නමුත් සාරාංශයක් වශයෙන් අද අපේ මේ මාතෘකාවට අදාළ වෙන කොටසක් විතරක් මං හිතුව විස්තර කරොත් වටිනවා කියලා. ඉතින් මේ වගේ දස අනුස්සති, බුද්ධ අනුස්සති, ධම්මා අනුස්සති, සංඝා අනුස්සති, සීලා අනුස්සති, චාගා අනුස්සති, දේවතා අනුස්සති, මරණ අනුස්සති, කායගතා සති, ආනාපාන සති ඔය වගේ පිංගුතුනි 10ක් විස්තර කරලා තියෙනවා. ඊට සතර බ්‍රහ්ම විහාර. ඒ වගේම සතර ආරුප්පයෝ. ඒ කියන්නේ ආකාසානං චායතනේ විඥානං චායතනේ ආදී වශයෙන් ඒ අරූප ධාන. ඊළඟට ඒක සංඥා ආහාර පටික්කුල සංඥාව ඊළඟට ඒක වවත්තාන චතු ධාතු වවත්තානිය කියන මෙන්න මේ කොටස් 10 තමයි කමඨහන් 10 මම මේ අපේ පින්වතුන්ට මේ විදියට නම් වශයෙන් දේශනා කරේ බොහෝ දිනක් මේ කරුණු සටහන් කරගන්න පිරිසක් ඉන්න නිසා දැන් මෙන්න මේක තමයි සමත භවනාව කියලා කියන්නේ ඔය 40න් කුමන හෝ කමඨහනක් අරගෙන ඒ කමඨහන වඩීම තමයි සමත භාවනාවෙන් කෙරෙන්නේ. හැබැයි සමත භාවනාව වඩනකොට ඒ වඩන කිනාට පිංඔතුනි මොකද්ද වෙන්නේ? සමත භාවනාව විතරක් වඩලා කවදාවත් නිර්වාණ මාර්ගය ලබන්න බෑ. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මේ සතර ඵල සතර මාර්ගවලට පත් වෙන්න බෑ. කෙනෙක් හිටියෙන් කියනවා නම් සමත භාවනාව විතරක් වඩලා නිවන් දකින්න බෑ. නිවන් දකින්නේ පිංඔතුනි විදර්ශනා භාවනාවේ. ତେଣୁ එහෙමනම් මේ සමත භාවනාව තුලින් කරන්නේ මොකද්ද? මේ විසිරලා පවතින මේ සිත විවිධ විවිධ අරමුණු එක්ක ගැටිලා මේ විසිරෙන හිත එක අරමුණකට අරගෙනීම තමයි සමත භාවනාවෙන් කරන්නේ. ඒකට තමයි සිත සමාධියටපත් කරනවා කියලා කියන්නේ. මේ සිත සමාධියට තමයි ගෙන්පත් වෙන්නේ. ତେଣୁ ଏ ସମାଧିଟ ପତ୍ପେନ କେନାଟ ୟଣ୍ଡ ପୁଲୁଆଂ ଉପରିମ ମଟ୍ଟମକ୍ ତିନେବା ଏ ତମାଇ ମେ ସମାଧି ଭାବନାବ ୱଡନ କେନାଟ ଧ୍ୟାନ ମଟ୍ଟମ ମଟ୍ଟତ ୟଣ୍ଡ ପୁଲୁଆ ପ୍ରଥମ ଧ୍ୟାନ ଦ୍ୱିତୀୟ ଧ୍ୟାନ ଚତୁର୍ଥ ଧ୍ୟାନ ତୃତୀୟ ଧ୍ୟାନ ଚତୁର୍ଥ ଧ୍ୟାନ ଇଆଦି ବଶିନ ଧ୍ୟାନ ମଟ୍ଟମ ଅଟଟମ ମେ ସମତ ଭାବନାବିଂ ଏ କେନାଟ ୟଣ୍ଡ ପୁଲୁଆଂ ඒක තමයි සමත භාවනාවෙන් සමත භාවනාවෙන් පමණක් යන්න පුළුවන් උපරිම මට්ටම. ඊළඟට පින්වතුනි දැන් මේ ධාන වශයෙන් පැහැදිලි කරොත් ඒව ඇතුලේ තවත් බොහෝ තියෙනවා. දැන් ගත්තොතින් අභිඥා ලබන්න පුළුවන් අෂ්ට සමාපatti පංච අභිඥා ආදී වශයෙන් ගත්තොතින් මේවා පවා ලබන්න පුළුවන් මේ සමත භාවනාව වඩලා. නමුත් මම කෙටියෙන් මතක් කළේ සමත භාවනාව තුලින් ධාන මට්ටම් අටට සමවදින්න පුළුවන් කියන කාරණාව. විදර්ශනා භාවනාවෙන් තමයි මම සදහන් කළේ නිවන් දකින්න පුළුවා. හැබැයි විදර්ශනා භාවනාවේ පිංගුතුනි කමඨහන් මෙන්න මේ ප්‍රමාණයට තියනවා කියලා ගොනු කරලා කියන්න අමාරුයි. දැන් මහා සතිපට්ඨාන සූත්‍රයේ ගත්තොතින් මහා සතිපට්ඨාන සූත්‍රයේ පිංගුතුනි නිවන් දකින්න දොරටු 21ක් කියලා තියෙනවා. ඒකෙටින් ගත්තොත් තවත් ඒක විස්තරාත්මක වශයෙන් ගත්තොතින් අති විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒකට විදර්ශනා භාවනාව ඒ විදිහට විස්තර කරන්න බෑ. නමුත් අද අපි අපේ මාතෘකාව වෙලා තියෙන මේ සමත භාවනාව නිසා සමාධිය කියන කාරණාව නිසා අපි බලමු මේ සමාධි භාවනාවක් කෙනෙක් වඩනවා නම් ඒ වඩන කෙනා මොන මොන වගේ කාරණාවල්ද ඒ තුලින් දැනගත යුත්තේ කියලා. මොකද බොහෝ දිනෙක පින්වතුනි සමත භාවනාව වඩනවා සමහර වෙලාවට අපි දැකලා තියෙනවා සමහර දෙනෙක් කියනවා මට මේ ධානයට සමවදින්න පුළුවන් මෙන්න මේ ධානයට මට සමවදින්න ඉතාමත්ම ඉක්මනට පුළුවන් කියලා කියනවා නමුත් පින්වතුනි සමහර ලාවට ඒ පිරිස කියන ඇතැම් ප්‍රකාශන එක ගත්තම ඔවුන්ට සත්‍ය වශයෙන් මේ සමාධිය වැඩිලද කියලා අපට හිතන්න එක්තරා ප්‍රශ්නාර්ථයක් තියෙනවා
මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ක්‍රමය මේ ක්‍රමය නම් එතරින් පරිබාහිරව ගිහිල්ලා සමත භාවනාවක් කෙනෙකුට වැඩෙනවද හිත සමාධිගත වෙනවද කියලා සමහර වෙලාවට පිංගුතුනි හිතන්න පුළුවන් අවස්ථා තියෙනවා සමහර කෙනෙක් සමත භාවනාව වැඩුවා කියලා කියනකොට පිංගුතුනි අපි මේ භාවනාවක් කරනකොට අපි පුංචි කාලේ ඉඳලාම ඉගෙනගෙන තියෙන භාවනාවක් කියන්නේ මොකද්ද කියලා අපි කුඩා කාලේ ඉඳලා ඉගෙනගෙන තියෙන්නේ පළගක් බැඳගෙන අත් දෙක උකුල මත තබාගෙන උස්ම ඉහළට ගන්නවා උස්ම පහළට ගන්නවා ඇස් දෙක පියාගෙන අන්න ඒක තමයි භාවනාව කියන එක අපි ඉගෙනගෙන තියෙන්නේ මෙන්න මේ වැරදි අධ්‍යාපනයේ ක්‍රමයේ නිසා කාලාන්තරයක් මෙන්න මේ ක්‍රමය අපේ මනසේ තැම්පත් වෙලාපු නිසා අපට හිතනවා මේ භාවනා කරනවා කියන එක හරි ලේසි දෙයක් කියලා බුදුරජාණන් වහන්සේ විමුක්තායතන සූත්‍රයේ දේශනා කරන්නේ නිවන් දකින්න කෙනෙකුට අවස්ථා පහක් තියෙනවා ඒකේ අන්තිම එක තමයි භාවනාව අන්තිම එක තමයි භාවනාව භාග්‍යවතුන් වහන්සේ විවිධ දේශනාවල් වල දේශනා කරලා තියෙනවා මේ අවසානෙට කලියොත් එක තමයි භාවනාව මොකද බුදුරජාණන් වහන්සේ භාවනාව අවසානෙට නිර්දේශ කරලා තියෙන්නේ පළවෙනියටම භාවනාව කරන්න යන කිනාට ඒ භාවනාව නොවැඩෙන හේතු ගණනාවක් තියෙන නිසා එතකොට භාග්‍යවතුන් වහන්සේගේ ඥානීය අභිබවලා සමහර කෙනෙක් පටන් ගන්න භාවනාවෙන් නම් ඒ කිනාට පිංගුතුනි කවදාවත් සමත භාවනාව වැඩෙන්නේ නැහැ විදර්ශනා භාවනාව කොහොමත් වැඩෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ක්‍රමවේදය හැරෙන්න වෙන කිසිම ක්‍රමවේදයක් පිංගුතුනි මේ භාවනාවේ නැහැ නමුත් අපි පුරුදු වෙලාම ඉන්න ක්‍රමයක් තමයි මේ සර්වඥතා ඥාණයට අභියෝග කරන එක භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ක්‍රමයට වඩා තව හොඳ ක්‍රමයක් තියෙනවා කියලා අපි හිතන්න පුරුදු වෙච්ච එක භාග්‍යවතුන් වහන්සේගේ ඥාණයට අභියෝග කරලා පිංගුතුනි මේ සංසාරේ කිසිම කෙනෙක් ඥානයක්වත් ලැබලා නැහැ භාග්‍යවතුන් වහන්සේගේ ඥාණයට අභියෝග කරලා මේ ලෝකේ මේ සංසාරේ යම්තාක් බුදුවරු පහළ වුණා නම් ඒ පහළ වෙච්ච කිසිම බුද්ධ ශාසනික පිංගුතුනි භාග්‍යවතුන් වහන්සේගේ ඥාණයට අභියෝග කරලා නිවන් දැකලා නැහැ ඒකයි අපට මේ නිවන් දකිනකොට පළවෙනියටම තියෙන්න ඕන බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්දයි කියන මෙනි මේ සද්ධාව සැකයක් විමතියක් කංකේයවා විචිකිච්ඡේයවා සැකයක් විමතියක් තියෙනවා නම් කවදාවත් භාග්‍යතුන් වහන්සේ පිළිබඳ ඒ කිනාට නිවන් දකින්න බෑ ඒ කිනාට මේ මාර්ගය ඉදිරියට වඩාගෙන යන්න බෑ නිර්වාණය කෙසේ වෙතත් භාග්‍යතුන් වහන්සේට අභියෝග කරලා ඊළඟ ජීවිතේ සුගති සම්පත්තියක් ලබනවා කියන එකත් ඒ පුද්ගලයන්ට අවිනිශ්චිතයි ඒ තරම් අතිවිශේෂ කාරණාවක් බුදුරජාණන් වහන්සේ පිළිබඳ සද්ධාව උපදවා ගැනීම කවදාවත් පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ක්‍රමවේදයට වඩා පිටින් ගිහිල්ලා කවදාවත් තමන් මේ ධර්මකාරණාවල් දියුණු කරන්න උනන්දු වෙන්න එපා ඒකෙන් වෙන්නේ අපි වෙන මහන්සිය හරි අපරාධය බොහෝ විහිසක් දරනවා බොහෝ මහන්සි වෙනවා ඒව වඩන්න හැබැයි මේ විහිස වෙන්නේ මහන්සි වෙන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු අනුපිළිවෙලට පිටින් ගිහිල්ලා ඒක නිරර්ථක උත්සාහය ඒක නිෂ්ඵල උත්සාහය සබ බුදුරජාන් වහන්සේ දේශනා කරපු ක්‍රමයට මේක වඩන්නට ඕනේ මම මෙච්චර මේ කරුණෝ අපේ පින්වතුන්ට මතක් කළී ලංකාවේ පොදු සම්මත ක්‍රමවේදයක් හැදලා තියෙනවා බොහෝ දිනක් අතරේ භාග්‍යතුන් වහන්සේගේ ධර්ම කාරණාවට පිටින් ගිහිල්ලා මේ දේවල් වඩන්න සමහර දිනක් පැය ගණන් භාවනා කරනවා සමහර දිනක් දවස් ගණන් එක දිගට මහන්සි වෙලා භාවනා කරනවා නමුත් ඒ භාවනා කරපු අයගේ අඩුගාණ ඉරියාපතේ තුලවත් හොඳ හික්මීමක් දකින්නේ අපේ පින්වතුන් බලන්ඩ බුදුරජාණන් වහන්සේගේ ශාසනේ වැඩ හිටපු සමහර ශ්‍රාවකයෝ සමහර ශ්‍රාවිකාවෝ කොයිතරම් ಗುಣ අධික බව තිබුණද සිව්වණක් පිරිස ගත්තම කොච්චර ಗುಣ අධික උත්මෙන් වහන්සේලා හිටියද සමහර වෙලාවට පින්වතුනි දුස්සීල කෙනෙකුගේ ළඟ පවා ಗುಣ තිබිලා තියෙනවා තමන් වරදක් කරනවා කියලා දැක්කොත් නුඹ මේ වරදක් කරා නේද කියලා අහනකොට ඇත්ත කියනවා
දුස්සීල වුණත් අලජ්ජී වුණත් එහෙම හික්මීමක් තිබුණා. බුදුරජාණන් වහන්සේගේ ළඟට අලජ්ජී කෙනෙක් දුස්සීල කෙනෙක් ගියත් ගෞරවයක් තිබුණා. විවේචනය කරන්න පුළුවන් එක්තරා පැත්තක් තිබුණත් ප්‍රශංසා කරන්න හාත්පසින්ම වෙනස්. භාවනා කරන කෙනෙක් තුල අඩුගාන ඉරියව්වලවත් හික්මීමක් නැහැ. මේ කාරණාවල් විශේෂ කරුණු. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ නිවන් දකින්න මාර්ගයේ එක විශේෂ කරුණක් තමයි ආචාර ගෝචර සම්පන්න භාවය. මේ ආචාර ගෝචර මේ ධර්ම මාර්ගයේ යන අයගේ ජීවිත තුල දියුණු කර ගැනීම. භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරියට යන විදිය, බණ අහන විදිය, සංගරත්නියට ගරු කරන විදිය, ගුරුවරුන්ට ගරු කරන විදිය, දෙමව්පියන්ට ගරු කරන විදිය, සමාජයේ හැසිරෙන විදිය, මේව පින්වතුනි මේ නිවන් දකින ශ්‍රාවකයාගේ ළඟ තිබිය යුතු අති විශේෂ ගුණාංග. නමුත් ඒ ආචාර ගෝචර සම්පන්න භාවයවත් භවනා කරන කෙනෙක් තුල දියුණු වෙලා නැත්නම් ඒක අපි කොහොමද විස්තර කරන්නේ මේ කෙනා දියුණු කෙනෙක් කියලා? කෙනෙක් එක කතා කරන්න දන්නේ නැත්නම් හිත නොරිදෙන ආකාරයට කෙනෙකුට ගෞරව කරන්න දන්නේ නැත්නම් කොහොමද කියන්නේ පින්වතුනි මෙච්චර කාලයක් භවනා කරා කියලා ඒ කෙනාගේ තුල දියුණුව? අඩුම තරමේ පන්සිල් පද පහවත් ඒ කෙනාගේ තුල රැකෙන්නේ නැත්නම් කොහොමද කියන්නේ මේ කෙනා භවනාවෙන් ගොඩක් දියුණු වෙලා කියලා? නමුත් බොහෝ දිනෙක මේ භවනා කරන බොහෝ දිනෙක අපි දකිනවා එක දිගට පැය ගණන් වාඩි වෙලා ඉන්නවා. එක දිගට පැය ගණන් භවනා කරනවා. දවස් ගණන් භවනා මධ්‍යස්ථානවල භවනා කරනවා. නමුත් ඒ එළියට එන කෙනාගේ ළඟ අර කියන දියුණු ලක්ෂණවත් නැත්නම් අපි මොකද්ද මේ භවනාවෙන් ප්‍රතිඵලයක් ලැබුවා කියලා කියන්නේ? අඩු ගානේ යම් පුහුණුවක් ලබන කෙනෙක් පුහුණුවකට ගිහිල් එළියට එනකොට ඒ පුහුණුව ලැබපු කෙනාගේ ළඟ තියෙන මොනවා හරි වෙනසක්. එක්කෝ දැනුම අතරින් ඒ කෙනා දියුණු වෙලා, එහෙම නැත්නම් මොනවා හරි චර්යා අතරින් දියුණුවක් ලැබලා. නමුත් මේ ඇතැම් භවනා මධ්‍යස්ථානවලට ගිහිල්ලා එළියට එන්නේ ඒ භවනා මධ්‍යස්ථානට ගියපු කෙනාම නම් මොකද්ද පින්වතුනි ඒ කෙනා භවනා කරා භවනාවෙන් දියුණුවක් ලැබුවා කියලා කියන්නේ? මේකට ප්‍රධානතම හේතුව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ ක්‍රමවේදයෙන් පිටින් ගිහිල්ලා වෙනත් ක්‍රමයකින් මේ කාරණාවල් සොයන්න යෑම. මේක මේ කොටසම විස්තර කරන්න ගත්තත් බොහෝ කරුණු පින්වතුනි විස්තර කරන්න පුළුවන්. මම ඒ නිසා අද දවසේ අපේ පින්වතුන්ට මේ ධර්ම දේශනාව තුළ මේ භවනාවක් කරන්න කලින් මොන මොන වගේ කාරණාවල් පිළිබඳව අවධානය යොමු කරන්න ඕනද කියන එක මම අපේ පින්වතුන්ට විස්තර කරලා දෙන්නම්. බුදුරජාන් වහන්සේ දේශනා කරනවා දැන් මේ ලෞකික සමාධියේ වැඩීමේදී පළවෙනිම එක තමයි සිල් පිරිසුදු කරගන්න ඕන. මොකද මේ සිල් පිරිසුදු කරගන්නවා කියන්නේ? යමෙක් සිල් රකිනකොට ඒ සීලය ආර්යකාන්ත සීලයක් දක්වාම දියුණු වෙන්න ඕන. මොකද ආර්යකාන්ත සීලය කියන්නේ? අච්චිත්ත, අසබල, අකම්මාස, බුජිස්ස, විඤ්ඤෝපසත්ත, අපරාමට්ඨ, සමාධි සංවත්තනික කියන මෙන්න මේ කාරණා අටින් යුක්ත වෙන්නට ඕන. අකණ්ඩ කියලා කියන්නේ සීලයක් කැඩෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ අපි ගත්තොත් උදාහරණයක් ලෙස අපේ පින්වතුන් පන්සිල් සමාදන් වෙනවා. මං පහුගිය දවසක සීලේ පැහැදිලි කරද්දී අපේ පින්වතුන්ට පැහැදිලි කළා මේ පන්සිල් සමාදන් වෙන කෙනා කොහොමද මේ සීලිය හරියට ආරක්ෂා කරගෙන දියුණු කරගන්න ඕන කියලා. සිල්පදයක් කැඩෙන කැඩෙන වාරයක් වාරයක් ගානේ හැම වෙලාවකම මෙනෙහි කරන්න මගේ අතින් දැන් මේ සිල්පදේ කැඩුනා. කුරා කූඹියෙක් හරි මැරුණා නම් හිතන්න මැරිච්ච ගමන් දැන් මගේ ළඟ තිබුණ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා ශික්ෂාපදයක් ඒක මගේ කැඩුනා. අන්න එහෙම කැඩෙනවා නම් ඒ සීලය ඛණ්ඩ සීලිය. ඒතර ආරේකාන්තනේ. නමුත් සීලයක් වෙන්න ඕන පින්වතුනි අඛණ්ඩ වෙන්න ඕන. අඛණ්ඩ කියන්නේ නොකැඩි නොබිඳ පවත්වාගෙන යන්න ඕන. පුළුවන් තරම් උනන්දු වෙලා වෙහෙස වෙන්න ඕන සිල්පද නොකඩ ඉන්න. නමුත් මේක අපි සිල් සමාදන් වෙනකොට අපේ අතින් වෙච්ච වරදක් නිසා
අද අපිට මේ කාරණාව පිළිබඳ වැඩි අවධානයක් යොමු වෙලා නැහැ. මොකද අපි විච්ච වරද. අපි සිල් ගන්නකොට පින්වතුනි චේතනාවක් හිතේ තියාගෙන සිල් සමාදන් වෙන්නේ නැහැ. චේතනාවක් නැතුව සිල් සමාදන් වෙච්ච නිසා අපට සීලේ පිළිබඳ අවධානයක් යොමු වෙලා නැහැ. අපි හිතන ආගමික කටයුතු වලදී හාමුදුරුව සිල් දෙනවා. ඒ කියන සිල්පද පහ මම කිව්වම මම සිල් සමාදන් වුණා. මම පිනක් කරගත්තා කියලා. එහෙම වෙන්නේ. චේතනාවක් තියෙන්න ඕන මම ප්‍රාණඝාතයෙන් වළකිනවා. මම හොරකම් කරන එකෙන් වළකිනවා. මම කාමී වරදවා හැසිරෙන එකෙන් වළකිනවා. මම බොරු කියන එකෙන් වළකිනවා. මම සුරාපානය කරන එකකින් වළකිනවා කියලා මෙන්න මේක චේතනාවක් හැටියට තියෙන්න ඕන. ඒ චේතනාව හිතේ දරාගෙන හැම වෙලාවකම සිහිය උපදව උපදව බලන්න ඕන මගේ යතින් සිල්පදයක් කැඩෙන්න පුළුවන් මොන වෙලාවේද කියලා. අන්න එහිම මෙනෙහි කර කර අපේ පිංගුතුන් සිල් රකින්න. එතකොට අකණ්ඩ අචිද්ද අසබල අකම්මාස කියන මෙනි මේ කාරණාවල් හතරට යටත් වෙන්න ඕන. සිල්පදයක් මුලින්වත් අගින්වත් කැඩෙන්න බෑ. දැන් මුලින් අගින් කියන්නේ දැන් අපි ගත්තොත් ඉතින් අටසිල් සමාදන් වෙන කෙනා, ඒ අටසිල් සමාදන් වෙච්ච කෙනා උදේ 6ට සිල් සමාදන් වුණා නම් ඒ කෙනා ඒ සීලය පූර්ණ පෝසතයක් බවට පත් වෙන ඊට පහුවෙන්දා උදේ 6ට සිල් පවාරණේ වුණොත් ඒ උදේ 6 ඉඳලා ඊට පහුවෙනදා උදේ 6 වෙනකන් සිල් සමාදන් වෙද්දී එක වෙලාවකදීවත් ඔය පද 8න් එකක්වත් කඩන්න නැතුව රකින්නවා නම් අන්න ඒ කෙනාට කියන්න පුළුවන් සීලිය අඛණ්ඩව රැක්කා කියලා. අඛණ්ඩයි. අචිද්ද කියන්නේ මැදදී දහවල් වෙලාවේදී සිල්පදයක් කැඩුනොතින් අන්න එකට කියනවා චිද්ද සීලියක්. අචිද්ද කියන්නේ එහෙම කැඩෙන්නේ නැහැ. අසබල කියලා කියන්නේ මොළින් මැදින් අගින් මේ තුන් තැනකින්ම හෝ කැඩෙනවා නම් අන්න ඒකට සබල සීලියක් කියලා කියනවා. අසබල කියලා කියන්නේ එහෙම කැඩෙන්නේ නැහැ. අකම්මාස කියලා කියන්නේ සිල්පද ගණනාවක් සමහර අට සිල් ගත්තොතින් පද පහක් හයක් විතර කැඩිලා එහෙම වෙනකොට සබල සීලයක් කම්මාස සීලයක් බවට පත් වෙනවා. නමුත් අකම්මාස කියලා කියන්නේ එහෙම කැඩෙන්නේ නැහැ. මෙන්න මේ විදියට මේ සීලය සමාදන් වෙන්න ඕන. ඊළඟට පින්වතුනි මේ සීලය සමාදන් වෙන කෙනා ඊළඟට බුජිස්ස ඒ කියන්නේ ඔන්නෝය විදියට හරියට ඒ කෙනා සිල් සමාදන් වුණොත් ඒ කිනා තණ්හා දාසභාවයෙන් මුදවලා ඒ කියන්නේ අපින් යම්කිසි සිල්පදයක් කැඩෙනවා නම් ඒ සිල්පදය කැඩෙන්නේ තණ්හාව නිසා. සතෙක් මරන්නේ තණ්හාව නිසා. හොරකමක් කරන්නේ තණ්හාව නිසා. කාමයේ වර්ධවා හැසිරෙන්නේ තණ්හාව නිසා. බොරුවක් කියන්නේ තණ්හාව නිසා. හැම ශික්ෂාපදයක්ම බැඳිලා තියෙන තණ්හාවත් එක්ක. තණ්හාව නිසා තමයි සිල්පද කැඩෙන්නේ. එතකොට ඒකිනා හරියට සිල්පද ටික රැක්ක කියලා කියන්නේ ඒකිනා තණ්හාවට තියෙන දාසභාවයෙන් මිදිලා. මොකද අපි තණ්හාවට දාසයෝ. අපි තණ්හාව නිසා තමයි පිංඔතුණී මේ ලෞකික ගැටීමක් සංසාරයේ පිළිබඳ ගැටීමක් ඇති වෙනවා නම් ගැටෙන්නේ තණ්හාව නිසාමම තමයි. ඒකනේ රටපාල හාමුදුරුවෝ කෝරව රයිතුමාට කියන්නේ ඌනෝ ලෝකෝ අතික්තෝ තණ්හා දාසෝ කියලා. මේ ලෝකේ මිනිසු තණ්හාවට දාසකම් කරනවා. හැම වෙලාවෙම කියන්නේ මට නෑ මට නෑ මට නෑ කියලා. එහෙනම් මේ තණ්හාවට දාසකම් කරන තාක්කල් මේ සංසාරේ දුකට පිළියම් හොයන්න බෑ. මේක නැති කරන්න ඕන. අන්න ඒ විදියට තමයි මේ සිල් සමාදන් වෙන කෙනා බුද්දිස්ස ඒ කෙනා තණ්හාවට තියෙන දාස බව නැති කරනවා. ඊළඟට විඤ්ඤෝපසත්ත. විඤ්ඤෝපසත්ත කියන්නේ අර විදියට සිල් රකින්න කෙනාව ප්‍රඥාවන්තයින් ආර්යයන් වහන්සේලාගේ ප්‍රශංසාවට ලක් වෙනවා. ආර්යයන් වහන්සේලා ප්‍රඥාවන්තින් වහන්සේලා ප්‍රශංසා කරනවා නම් අන්න ඒ පුද්ගලයාට ප්‍රශංසා කරනවා. අපරාමට්ඨ කියන්නේ දැන් සිල් ගන්නකොට පරාමර්ථ ක්‍රමයට සිල් රකින්නත් පුළුවන්. ඒ කියන්නේ විවිධ විවිධ පෞද්ගලික අරමුණු මට හොඳ රස්සාවක් ලැබේවා කියලා හිතලා සිල් ගන්න පුළුවන්. හරියට සීලී ස්ථාවර වුණොත් ඒ ලැබෙන පිණින් ඔහුට ඒ බලාපොරොත්තු ඉටු කර ගන්න පුළුවන්. මට හොඳ විවාහයක් ලැබේවා. එමෙ නැත්තම් මට මේ විවාහයේ ජය ගන්න ලැබේවා. ඒ වගේ පිං උතුණි සිල් රැකලා අදිෂ්ඨාන කළොත්
ඒ කෙනාගේ බලාපොරොත්තු ඉටු වෙනවා. හැබැයි මේ ආර්යකාන්ත සීලයේදී තියෙන්නේ ඒ කෙනා අපරාමට්ට මම මේ සිල් රකින්නේ මගේ නිර්වාණ අවබෝධයේ පිණසමයි. මම මේ සිල් රකින්නේ මගේ නිර්වාණ අවබෝධයේ පිණසමයි කියලා පිංගුතුනි සිල් රකිනවා නම් අන්න ඒ කෙනා රකිනකොට කියන්නේ අපරාමට්ට ක්‍රමයට සිල් රකිනවා. ඒ කියන්නේ ආර්යකාන්ත සීලයක ලක්ෂණයක්. ඊළඟට අටවෙනි එක තමයි සමාධි සංවත්තනික. සමාධි සංවත්තනික කියලා කියන්නේ මෙන්න මේ අංග 7න් සමන්විත වෙන කෙනාගේ හිත සමාධිගත කරගන්න පහසුයි. ඔන්න ඔය කොටසට ඕන නිසා තමයි මම මේ කාරණාව විස්තර කළේ. අපි ආර්යකාන්ත සීලය බොහෝ අවස්ථාවල මේ නිත්නාලිකාවේ විස්තර කරලා තියෙනවා. නමුත් කෙටියෙන් පැහැදිලි කරේ හැම දිනාගේම මතකයේ නැවත ආවර්ජනය වෙන්න නොදන්නා කෙනෙකුගේ දැනගැනීම පිණිස. ඒතර දැන් මෙන්න මේ අටවෙනි එක තමයි සමාධි සංවත්තනික. ඒ කියන්නේ අර හරියට සිල් රකින්න කෙනාගේ හිත ඊටාම පහසුවෙන් සමාධියටපත් වෙනවා. හරියට සිල් රකින්න කෙනාගේ හිත ඊටාම පහසුවෙන් සමාධියටපත් වෙනවා. එතකොට මෙන්න මේම සිල් රකින්න කෙනාට සමාධි භවනාව කරන්න ගියාම ඒ සමාධි භවනාව අර භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු විදියටම පිංඔතුනි වැඩෙනවා. නමුත් බලන අද ධාන ලබන්න පුළුවන් කියන කිසිම කෙනෙකුට පිංඔතුනි 이르දි ප්‍රතිහාරය පාන්න බෑ. සමහර කෙනෙක් කියන්න පුළුවන් අල්පේච්ඡ භවේ නිසා තමන්ගේ ප්‍රතිහාරය කියන්නේ නැහැ කියලා. හැබැයි හැමෝම දැනගත යුතු කරුණක් තමයි ප්‍රතිහාරය පාන්නේ නැත්තේ අල්පේච්ඡ භවේ නිසා නෙවෙයි, ගොඩක් ධාන වඩන්න පුළුවන් කියන අය. ධාන වැඩිච්ච නැති නිසා. ධානය වඩන කෙනා අල්පේච්ඡ නම් තමන් ධාන වඩන බවවත් කියන්නේ නැහැ. ඔහු භවනා කරන කෙනෙක්ද කියන එකවත් අපි දන්නේ නැහැ. ඒ කෙනා මෙහෙම ධාන වඩන්න පුළුවන්ද කියන එකවත් අපි දන්නේ නැහැ. නිවැරදි අල්පේච්ඡ භවෙන් ඉන්න කෙනා නම්. හැබැයි යමෙක් කියනවා නම් මම භවනා කරනවා මට මෙහිම ධාන වඩන්න පුළුවන් කියලා. එහෙම පුළුවන් කෙනාට 이르දි ප්‍රතිහාරය පාන්න පුළුවන් නම් ඒක නොපා ඉන්නෙත් නැහැ. එමනම් ඒ ප්‍රතිහාරය පාන්න නැත්තේ ඒක පාන්න බැරි නිසා. ඒක පාන්න බැරි වෙලා තියෙන්නේ ධාන නොවැඩිච්ච නිසා. ධාන නොවැඩිලා තියෙන්නේ සිල් පිරිසුදු කරගෙන බුදුරජාන් වහන්සේ දේශනා කරපු ක්‍රමයට භවනාවට අවතීර්ණ නොවෙච්ච නිසා. එමනම් භවනා කරන හැම කෙනෙක්ම භවනාවට යන්න කලින් ඉස්සර වෙලාම තමන්ට මෙන්න මේ ස්ථාවර භවයට පත් වෙනකන් සිල් ටික හරියට රකින්න. ඉස්සර වෙලා භවනා කරන පුරුදු වෙන්න කලින් සිල් ටික රැක ගන්න පුරුදු වෙන්න. අපි පසුගිය සතියේ දේශනා කරා එකක් එකක් සිල්පදයක් සිල්පදයක් ගානි. ඒ සිල්පදින් සිල්පදය කොහොමද තමන්ගේ රැකෙන්න ඕන කියලා මොන විදියකට දේව හිතන්න ඕන කියන කාරණාව අපි විස්තර කරලා තියෙනවා. ඒ නිසා ඒ කාරණාවල් උපකාර කරගෙන ඉස්සර වෙලාම තමන්ගේ හිතට හරියට දැනෙනකන් සිල් ටික රකින්න. එහෙම සිල් රැකලා ඊළඟට තමයි භවනාවට එන්න ඕනේ. හැබැයි එතනදී ඊළඟ කාරණාව තමයි මේ දසවිධ පලිබෝධයන් දුරු කිරීම. ඒතොර දැන් මම සඳහන් කරා සමාධිය වඩන්න නම් ඒ වඩන කෙනා පළමුවම සිල් පිරිසුදු කරගන්න ඕන. හරියට සිල් පිරිසුදු කරගන්න ඕන. දැන් සීලය ගත්තොත් පංච සීලිය තියෙනවා, දස සීලිය තියෙනවා, උපෝසත සීලිය තියෙනවා, සාමනීර සීලිය තියෙනවා, උපසම්පදා සීලිය තියෙනවා. මෙන්න මේ වගේ ගත්තම නොඑක් නොඑක් කොටස් වලට කැඩලා තියෙනවා. එතකොට ඒ වගේ ඒ හැම සිල් පදයක්ම ඒ ඉන්න මට්ටම පන්සිල් නම් පන්සිල් පද පහ හරියට රකින්නට ඕන. දස සිල් නම් දස සිල් හරියටම රකින්න ඕන. ඒ වගේ ඒ සිල් පද ටික රකින්න ඕන අර ආර්යකාන්ත මට්ටමට යනකම්. ඊළඟට දෙවෙනි එක තමයි දසවිධ පලිබෝධයන් දුරු කරන්නට ඕන. මොකද මේ දසවිධ පලිබෝධය කියලා කියන්නේ මේ සමාධි භාවනාව ආරම්භ කිරීමට පෙර ඒකිනා දුරු කරන්න ඕන පලිබෝධ 10ක් තියෙනවා. හැබැයි මෙතන මේ කියන්නේ භාවනාවට යන්න කලින් දුරු කරන්න ඕන පලිබෝධ 10ක්. මොකද මේ 10 සාමාන්‍ය කෙනෙකුට අත්‍යවශ්‍යයි. හැබැයි මේ සිල් වගේ නෙවෙයි, මේක වෙනත් කාරණාවක්. මේ පලිබෝධ කියන්නේ මේක අවශ්‍යයි. හැබැයි භාවනාවට යන්න කලින් ඒකිනා මේ 10 දුරු කරන්නට ඕන. මොකද්ද? ආවාස පලිබෝධය, කුල පලිබෝධය,
लाभ पलिबोधय घन पलिबोधय नवकर्म पलिबोधय अद्धान पलिबोधय ज्ञाति पलिबोधय आबाद पलिबोधय ग्रंथ पलिबोधय इर्दि पलिबोधय किल मिनिमी पलिबोध दहाय मे विस्तर करन्न गत्तोटि विशाल कोटस्तीन विस्तर करन्न मं कीपियक केटियेन मतक करन्न आवास पलिबोधय किल कियन्नी तमन इन्न वासस्थानियट नोयलीम मुकद दें इन्न वासस्थानी तिबेन विचित्र बव ए इनिस्थानीन लेबेन प्रत्य पिलिबंद एलीम मिन्न मे वगे तनकट गियोतिन एकेनाट भावना वेडेन्ने දැන් අද කාල සමහර කෙනෙක් ගත්තෝ සිල් ගන්න ගියාම ඒ සිල් ගන්න ශාලාවේ Taman හැමදාම සිල් ගන්න තැනට පවා ඇලිලා ඉන්නවා. ඒතට ඒ කෙනාට මේ භවනාව වඩන්න බෑ. එමනම් ඒ ආවාස පලිබෝධය දුරු කරන්නට ඕන. කුල පලිබෝධය කියලා කියන්නේ ඥාති කුලේහි එම නැත්නම් උපස්ථාන කුලේහි තිබෙන ඇලීම නැති කරන්න ඕන. ගිහි කෙනෙක් නම් ඥාතින් එක තිබෙන බැඳීම පැවිදි කෙනෙක් නම් තමන්ට උපස්ථාන කරන දායකයන් එක්ක තිබෙන ඇලීම නැති කරන්නට ඕන. ඊළඟ ලාභ පලිබෝධය කියලා කියන්නේ මේ ලාභ සත්කාරයන් වලට ඇලෙන එක නතර කරන එක. මොකද දැන් ගුණවත් සිල්වත් භික්ෂුන් වහන්සේලා වැඩ ඉන්නකොට උන්වහන්සේට බොහෝ ලාභ සත්කාර ලැබෙනවා. ඒතට මේ ලාභ සත්කාර ලබා දෙන ගිහියන් ප්‍රශංසා කරන වර්ණනා කරන්න ගියාම ඒවට ඇලෙනවා. ඒතට එහෙම ඇලුනම උන්වහන්සේට භවනා කරන්න බෑ. ඒතට ඒ පලිබෝධය දුරු කරන්නට ඕන. ගණ පලිබෝධය ඒ කියන්නේ අපි හිතමු පිරිසක් ඉන්නවා ධර්ම ඉගෙන ගන්න සූත්‍ර පාඩම් කරන අභිධර්ම පාඩම් කරන එතකොට ඒ පිරිසට පාඩම් කරවනවා ධර්මීය උගන්වනවා එහෙම කරන්න ගියාම භවනා කරන්න මේ භික්ෂුවට බැරි වෙනවා එතකොට මම ඒකේ සමහර කරුණු මෙතන කිව්වේ සමහර කාරණාවල් තිබෙනවා මේ භවනාවට අවතීර්ණ වෙන්න කලින් නැති කරන්න ඕන පලිබෝධ කියලා මේවා ඒවා මේවා කරන්න එපා කියලා නෙමෙයි මෙතන කියන්නේ කරන්න එපා කියලා නෙමෙයි මෙතන කියන්නේ මේවා භවනාවට යන්න කලින් අතර කරන්න ඕන. එතකොට ඒවට සුදුසු භික්ෂුන් වහන්සේලා පත් කරලා මෙන්න මේ පිරිසකින් කටපාඩම් ගන්න මේ පිරිසට ධර්මයේ කියලා දෙන්නේ කියලා පත් කරලා තමයි භවනාවට යන්න ඕනේ. ඒක ඝන පලිබෝධය. නව කර්ම පලිබෝධය. දැන් ඉන්න ස්ථානි විවිධ විවිධ දේවල් ඉදි කරනවා නම් අලුතින් ඉදි කිරීම කටයුතු කරනවා නම් ඒකත් භවනාවට බාධාවා. එතකොට අන්න ඒ වගේ දේවලුත් නැති කරන්න ඕන ඉදිකිරීම කටයුතු කරද්දී භික්ෂුන් වහන්සේගේ දායකත්වයේ තමයි අනුශාසකත්වය. එතකොට මේ අනුශාසකත්වය ලබා දීම Tamanට භවනාවට බාධාවක්. ඒ නිසා ඒකට සුදුසු භික්ෂුන් වහන්සේලා පත් කරලා භවනාවට යන්නේක තමයි එතන කියන්නේ. එතකොට නව කර්ම පලිබෝධයන දුරු වෙන්නට ඕන. අද්ධාන පලිබෝධය. ඒ කියන්නේ දැන් මොනවා හරි කටයුතු වලට දුර තැන් වලට යන්න වෙනවා. එකෝ සේනාසනේ කටයුත්තකට එම නැත්තම් මොකක් හරි දෙයක් හොයාගන්න එම නැත්තම් පුද්ගලයෙක් මුණ ගැහෙන්න ඉතින් මෙනි මේ වගේව තියෙනවා ඒ වගේ කටයුතු තියෙනවා නම් එහෙම උපන් සිතක් ආපු ගමම්ම මේ ගමන මට යන්න ඕන කියලා සිතක් ආපු ගමන්ම ඒක නතර කරගන්න එක තමයි අද්දාහන පලිබෝධය කියලා කියන්නේ. එහෙනම් ඥාති පලිබෝධය ඥාති පලිබෝධය කියලා කියන්නේ දැන් ගිහියන් වශයෙන් ගත්තොත් ගිහි අයගේ ඥාති ඉන්නවා ඊළඟ පැවිද්දන් වශයෙන් ගත්තොත් පැවිද්දන්ට ඥාති ඉන්නවා පැවිද්දන්ගේ ඥාති තමයි ආචාර උපාධ්‍යය එකට පන්සලේ වාසය කරන භික්ෂුන් වහන්සේලා ඊළඟට කියන සද්දි විහාරිකයෝ ඊට අන්තේ වාසිකයෝ ළඟම ඉන්න අය ඊළඟට සමානාචාර්යකයෝ මෙනි මේ වගේ ගත්තොත් ඉන්නව පින්වතුනි පැවිද්දන්ට ඥාති කියන පිරිස ඒතර අපි හිතමු දැන් තමන්ගේ උපාධ්‍යයන් වහන්සේ තමන්ගේ ආචාර්යවරයන් වහන්සේ තමන්ගේ එකට පන්සලේ ඉන්න තමන්ගේ ළඟම ඉන්න භික්ෂුවක් ලෙඩ වෙනවා බුදුරජාන් වහන්සේ දේශනා කරනව යම් කිසි භික්ෂුවක් රෝගී වුණොත් ගිලන් වුණොත් ඒ භික්ෂුවට උපස්ථාන කළ යුතුයි ඒ ඉන භික්ෂුන් වහන්සේලා මොකද භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ තමන් උපස්ථාන කරන්නේ නැතුව අම්මා තාත්තා වෙලු උපස්ථාන කරන්නද මොකද සියලු බැඳීම් අත්හැරලයි මේ ඇවිල්ලා ඉන්නේ ඒ නිසා ඉන්න පිරිස ඒ ගිලන් වෙච්ච භික්ෂුවට උපස්ථාන කිරීම අනිවාර්යයි සියලු වැඩ නතර කළ උපස්ථාන කරන්න ඕන එතකොට දැන් එහෙම උපස්ථාන කරනවා නම් මේ භවනා කරන භික්ෂුව ඒ ගිලන් වෙච්ච භික්ෂුන් වහන්සේ සුවපත් වෙනකන් උන්වහන්සේට උපස්ථාන කරන්න ඕනේ. එහෙම නැත්නම් උන්වහන්සේ ගිලන් භාවය ජීවිතාන්තය දක්වාම පවතින ගිලන් භවක් නම් ඒකට සුදුසු උපස්ථායකෙක් පත් කරලා තමන් භවනාවට යන්න ඕන. ඒක තමයි ඥාති පලිබෝධය දුරු කරගන්න තියෙන ක්‍රමය. එන ආබාධ පලිබෝධය කියලා කියන්නේ අපි තුම භවනාවට යන කෙනෙක් මොනවා හරි රෝගයකින් පීඩා විඳිනවා.
රෝගයකින් පීඩා විඳින කෙනාටත් භවනාව වඩන්න දුෂ්කරයි. බැරි නෑ දුෂ්කරයි. අප්පාබාධෝ හෝති කියලා බුදුරජාන් වහන්සේ දේශනා කළේ ඒකයි නිවන් දකින්න මගේ අත්‍යවශ්‍යම කාරණාවක් තමයි අල්ප ආබාධ ඇති කෙනෙක් බවට පත්වෙන එක. මේ අල්ප ආබාධ ඇති කෙනෙක් බවට පත්වෙන්න කියන කාරණාවෙන් අපට හිතන්න තියෙන්නේ මේ ධර්ම මාර්ගයේ වඩන්න වයසට යනකම් හිටියොත්ින් ගොඩක් දෙනෙක් ප්‍රමාද වෙනවා. බොහෝ දෙනෙක් පුරුදු වෙලා ඉන්නේ වයස්ගත වුණාම අර බ්‍රාහ්මණ ක්‍රමයට මේ ධර්ම මාර්ගයට යොමු වෙන්නේ. ඒක බුදුදහමේ ක්‍රමයක් නෙමෙයි, ඒක බ්‍රාහ්මණ ක්‍රමයක්. බමුණන්ගේ තිබිච්ච සංකල්පේ තමයි වයස්ගත වුණෙන් පස්සේදී මේ භ්‍රමචර්යාවට යොමු වෙනවා කියන එක. නමුත් ඒක බුදුදහමට අදාළ නැහැ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ සෑම කල්හිම මේ ධම්මානුධම්ම ප්‍රතිපදා වඩන්නට ඕන. මොකද අජීව කිච්ඡං ආතප්පං කෝජඤ්ඤා මරණං සුවේ. කොයි විලාවෙ මරණ එනවද කියලා දන්නේ නැහැ. මොකද මාරයත් එක ගිවිසුම් ගහගෙන නැහැ වයස්ගත උනෙන් පස්සේදී අපි වරගෙන යන්න කියලා. ඒ නිසා අද අදම වීරිය වඩන්න කියන එක තමයි භාග්‍යවතුන් වහන්සේගේ අනුශාසනාව. ඒත් එහෙමනම් මේ අල්ප ආබාධ ඇති කෙනෙක් බවට පත් වෙන්න වීරිය වඩන්න නම් තියෙන්නේ තරුණ කාලයේම මේ ධර්ම මාර්ගයට යොමු වීම. ඒක අමතර විශේෂ කරුණක් හැටියට මම මේ මතක් කළේ. හැබැයි මෙතන විශේෂයෙන්ම කියනවා ආබාධ පලිබෝධය දුරු කරගන්න ඕන. තමන්ට මොනව හරි රෝගී තත්ත්වයක් තියෙනවා නම් ඒ රෝගී තත්ත්වයට ප්‍රතිකර්ම කරලා සුවපත් කරගෙන මේ භවනාවට එළඹෙන්න තියෙනව නම් වටිනවා. හැබැයි පිළියම් කරලා සංසිඳුවා ගන්න බැරි මට්ටමේ රෝගයක් නම් සංසාරයේ ගැන හිතලා ඉවසලා දැන් අපේ චක්කුපාල හාමුදුරුව උන්වහන්සේට ඇස් රෝගයක් හැදුනා. උන්වහන්සේ ඇස් රෝගයට ප්‍රතිකර්ම කරන්නේ නැතුව එක දිගටම භවනා කරා. උන්වහන්සේ සුස්ක විදස් ක්‍රමයට රහත් වුණා. උන්වහන්සේට ඇස් දෙක අන්ධ වුණා. උන්වහන්සේගේ ඇස් දෙක අන්ධ වුණා. ඒ වගේ දැන් මොනවා හරි රෝගී තත්ත්වයක් තියෙද්දී සංසාරයේ ගැන හිතලා එක දිගටම වීරිය වඩන්න පුළුවන් නම් ඒක වටිනවා. හැබැයි විශේෂයෙන්ම වැදගත් දේ තමයි තමන්ට යම් ආබාධයක් තියෙනවා නම් ඒ ආබාධය සුවපත් කරගෙන ඒකට පිළියම් කරගෙන මේ භවනාවට අවතීර්ණ වෙන්නට ඕන. ඊළඟට පින්වතුනි ග්‍රන්ථ පලිබෝධිය. ග්‍රන්ථ පලිබෝධිය කියලා කියන්නේ දැන් මේ කාරණාවක් විශේෂ කරුණක්. දැන් සමහර කෙනෙක් මේ කාරණාවල් ඒකේ හරියට ඉගෙන ගත්තේ නැතුනොත් පටලව ගන්නවා කියලා කියන්නේ. දැන් ගත්තොතින් ඉස්සර භික්ෂුන් වහන්සේලා පින්වතුනි එක දිගටම සජ්ජහායනා කරලා තියෙනවා. කටපාඩම් කරලා තියෙනවා ධර්මීය. එතකොට එක දිගටම කටපාඩම් කරගෙන කටපාඩම් කරගෙන යනකොට ඒ කියන්නේ පැය 24ම නිදි වරාගෙන නේසජ්ජිකංගයේ කියන දුතාංගයේ සමාදන් වෙලා එක දිගටම නිදි වරාගෙන පාඩම් කරලා තියෙනවා. එතකොට එහෙම පාඩම් කරන භික්ෂුන් වහන්සේලාට එක දිගටම පාඩම් කරගෙන විතරක් ගියොතින් භවනා කරන වෙලාවක් නැති වෙනවා. අන්න මේ ග්‍රන්ථ පලිබෝධය කියන්නේ අන්නේ ඒ පිළිබඳව තියෙන ඇල්ම නැති කරගන්න ඕනේ. හැබැයි එතනින් කියන්නේ නෑ පාඩම් කරන්න එපා කියලා. පාඩම් කිරීම අනිවාර්යයි. පාඩම් කරන්න ඕන. හැබැයි එක කොටසක් හෝ පාඩම් කරලා භවනාවට අවතීර්ණ වෙන්නට ඕන. මොකද සියල්ල කටපාඩම් කරගෙන භවනාවට යන්න ගියොතින් භවනා කරන සමහරට කාලයක් නැති වෙන්න පුළුවන්. මොකද කියන එකාගේ ධාරණ ශක්තිය වෙනස් නිසා සමහර කෙනෙක් එකවර කියවලා පාඩම් කරගන්නවා. සමහර කෙනෙක් කිහිපවතාවක් කියවලා පාඩම් කරගන්න. සමහර කෙනෙකුට බොහෝ වෙලාවක් පාඩම් කරන්න යනවා. ඒතකොට එහෙම කෙනෙකුට භාවනා කරන්න ගියාම බොහෝ වෙලාවක් යනවා. ඒ නිසා භාවනා කරනකොට කොටස පාඩම් කරලා ඉතුරු කොටස පාඩම් කරනකම් භාවනාවට අවතීර්ණ වෙන්නට ඕන. ඒකට කියන ග්‍රන්ථ පලිබෝධිය. ඊළඟට 이르දි පලිබෝධිය කියලා කියන්නේ දැන් සමහර පෘථග්ජන 이르දි සමත භාවනාවෙන් ලබන පෘථග්ජන 이르දි. ඒතර පෘථග්ජන 이르දි පලිබෝධියක් වෙන්න පුළුවන්. විශේෂයෙන්ම කියලා තියෙන පෘථග්ජන 이르දි පලිබෝධියක් වෙන විදර්ශනාවට. මොකද දැන් අර එක මේ ලංකාවේ එක කතාවක් තියෙනවා එක්තරා සොරෙක් සිහිලවත් වෙ මේ කතාව තියෙන්නේ එක්තරා සොරෙක්. ඒ කියන්නේ සොරෙක් දවසක් හොරු 500ක් එක කැලේකට එනවා. කැලේ ඉන්නම භික්ෂුන් වහන්සේ නමක් උන්වහන්සේගෙන් අහනවා ස්වාමීනි ඔබ වහන්සේ මේ කැලේට ල කොච්චර කාලද? අවුරුදු 5ක් වෙනවා කිව්වා. ආනෝ ස්වාමීනි ඔබ වහන්සේ මාර්ගයක් ඵලයක් ලැබලද? නෑ කියනවා. ධානයක් ලැබලද? ඒත් නෑ කියනවා. දැන් අවුරුදු 5ක් මොකක්ද අහනවා මේ කැලේ කලේ? උන්වහන්සේ කියන මම අවුරුදු 5ක් සිල් රැක කියනවා. මොකද කැලේ ඉන්නකොට සිල් රැකින පහසුයි. නගරයත් එක්ක ගමත් එක්ක ගැටෙන්නේ නැති නිසා ඒ නිසයි කැලට වෙලා ඉන්නේ කියලා කියනවා. එතකොට කියනවා අර හොරා ස්වාමිනේ ඔබ වහන්සේ දන්නවද මම කවුද කියලා? ස්වාමිනී මම නීට කලින් මේ කැලේ මහණ වෙලා හිටපු කෙනෙක්. දැන් උපවිදි වෙලා. ඊළඟට කියනවා ස්වාමිනී මම මේ කැලේ මහණ වෙලා මේ කැලේ අවුරුදු ගාණක් හිටියා. ස්වාමිනී මම ධානය වැඩුවා 이르දි ලැබුවා. මට අහසින් යන්න පුළුවන්
පොළවෙන් යන්න පුළුවන් නොඑක් නොඑක් දේවල් මවන්න පුළුවන් විශේෂ හැකියාවල් තිබුණා ස්වාමිනී මම ඉරදි වලට ඇලි ඇලි ජීවත් වුණා නමුත් වීරිය වඩන්න කියන්නේ විදර්ශනාවට ස්වාමිනී දවසක් එක්තරා ගැහණු ගොපල්ලෙක් මේ කැලේට ආවා ඇය පිළිබඳ හිතක් පහළ වුණා පවිනි මට හිත හදාගන්න බැරුව මම උපැවිදි වෙලා ඇයව හොයාගෙන ගිහිල්ලායි විවාහ කරගත්තා ස්වාමිනී අද මම හොරු 500කට නායකයෙක් මේක සිහෙලවත්වේ සීරරු සොරාගේ කතාව කියලා සඳහන් කළ තියෙනි. ତେරිතර සඳහන් කරනවා දැන් ධාන වඩලා ඉරදි ලබලා විදර්ශනාවට වීරිය වඩපු නැති නිසා අර ඉරදි වලට ඇලිලා හිටපු නිසා උන්වහන්සේ අසරණ භාවයට පත් වුණේ. ତେරි එකයි කියන්නේ මේ ඉරදියත් පලිබෝධයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ඉරදි පලිබෝධයෙන් පවා මිදෙන්නට ඕනේ. ତେර මේක තමයි දස පලිබෝධය කියලා කියන්නේ. ඊළඟට තුන්වෙනි කොටස තමයි දැන් අපි කොටස් දෙකක් විස්තර කරා. පළවෙනි එක තමයි සිල් පිරිසුදු කරගන්න ඕන. දෙවෙනි එක තමයි දස පලිබෝධය දුරු කරගන්නට ඕන භවනාවට යන කෙනා. තුන්වෙනි එක තමයි කමඨහන් දෙන කල්යාණ මිත්‍රයන් වහන්සේ නමක් ගෙන් සොකීය චාරිත්‍රානුකූලව කර්මස්ථානේ ලබා ගන්නට ඕන. මේකත් ටිකක් දිග කාරණාවක් මම කෙටියෙන් අපේ පින්වතුන්ට පැහැදිලි කරන්නම්. දැන් කමඨහනක් ලබා ගන්නකොට කමඨහන් වර්ග දෙකක් තියෙනවා. සබ්බත්ක කමඨහන පාරිහාරීය කමඨහන කියලා කමඨහන් වර්ග දෙකක් තියෙනවා. සබ්බත්ක කමඨහන කියලා කියන්නේ බුද්ධානුස්සති මරණානුස්සති අසුභානුස්සති භාවනාවාදී හැම තැනෙදිම වැඩිය යුතු භාවනාව. ඒ නිසා කියන සබ්බත්ක කමඨහන කියලා. පාරිහාරීය කමඨහන කියලා කියන්නේ ඒ ඒ පුද්ගලයන්ගේ චරිතයට අනුකූලව දෙන කමඨහන. ඒ කෙනාගේ චරිතය බලලා තමයි මෙයාට මෙන්න මේ භාවනාව සුදුසුයි කියලා භාවනාව පනවන්නේ. එතකොට ඒකට කියනවා පාරිහාරීය කමඨහන කියලා. මම කෙටියෙන් අපේ පිංගොත්තට විස්තර කරන මේ කරුණු මොනවද කියලා විතරක්. මොකද මේ විස්තරාත්මකව දේශනා කරන්නට ඕන. එතකොට දැන් එතනදී මෙන්න මේ කමඨහන් දෙකම ලබා ගන්න තෝරගන්න ඕන කල්යාණ මිත්‍රෙන් වහන්සේ නම. කල්යාණ මිත්‍රෙක් අපි කොහොමද තෝරගන්නේ? කල්යාණ මිත්‍රයාගේ ළඟ තිබෙනවා පිංගොතුනි ගුණාංග 6ක්. ඒ තමයි ප්‍රිය වෙන්න ඕන. ඒ කියන්නේ බොහෝ සිල් රැකලා උන්වහන්සේ ඒකෙනා කතා කරන වචන පවා අපට ප්‍රිය වෙන්න ඕනේ. කියන්නේ රූප සම්පත්තියෙන් ප්‍රිය නෙවෙයි උන්වහන්සේගේ ඒ චර්යාවන් පිළිබඳ අපට ඇති වෙන්න ඕන ප්‍රිය බව. ඊළඟට ගරු කටයුතු කෙනෙක් වෙන්න ඕන. ඒ කියන්නේ අපට ගෞරව කරන හිතක් පහළ වෙන්න ඕන. දැන් සමහර වෙලාවට අපි සමහර කල්යාණ මිත්‍රයන්ගේ ළඟට යනවා අපිව එක් කරගෙන යන කෙනා ඒ කල්යාණ මිත්‍රයා පිළිබඳව බොහෝ ගෞරවයක් අපේ හිතේ කලින් උපදවල එක් කරගෙන යන්නේ. මේ ස්වාමීන් වහන්සේ මෙච්චර සිල්වත්, මේ ස්වාමීන් වහන්සේ මෙච්චර ධර්මයේ දන්නවා. ඒතර එහෙම මේ ස්වාමීන් වහන්සේ ළඟට මෙහිම යන්න ඕන. ඒ වගේ ගෞරවයක් හිතේ ඇති කරවල අරගෙන යන්නේ. ඒතර එහෙම ගියෙන් පස්සේ අපට ඔන්න ගරු කරන්න හිතෙනවා. මොකද ඇති කරවල නැතිනේ බලෙන්. හැබැයි අපි හිතමු සමහර වෙලාවට අර අපේ මිත්‍රයා කියපු වගේ සිල්වන්ත නැති වුණොත් අපේ මිත්‍රයා කියන ප්‍රමාණයට ධර්මයේ දන්නේ නැති වුණොත් අපේ මිත්‍රයා කියපු වගේ ඥානයක් නැති වුණොත් අපට කලකිරෙනවා. ඒ නිසා මේ ගරු කරන කෙනාගේ පිළිබඳ ගෞරවයක් බලෙන් ඇති කරවන්න එපා. ඒ ගෞරවය ඒකින ඇසුරු කරද්දී අපට ලැබෙන්නට ඕන. ඒක තමයි සැබෑම ගරු කිරීම කියලා කියන්නේ. ඒතර ප්‍රිය වෙන්න ඕන කල්යාණ මිත්‍රයා ගරු කරන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන. ඊට තුන්වෙනි එක තමයි ගුණවත් වෙන්න ඕන. තුන්වෙනි එක තමයි අවවාද දීමෙහි දක්ෂ වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි හිතමු අපේ වරදක් වෙනවා. වරද වෙච්ච ගමම්ම වරද පෙන්වල දෙනවා. දැන් සමහර මිත්‍රයෝ අපේ ඇසුරු කරාට ඒ මිත්‍රයෝ අපට වැරදි පෙන්වල දෙන්නේ නැහැ. මොකද සමහර ලාවට අපින් ඒ කිනාට ලොකු ප්‍රයෝජනයක් තියෙන පුළුවන්. අපි ළඟ තියෙන එක දුර්වල කෙලෙසයක්. ඒ තමයි කවුරුවත් අපේ වැරදි පෙන්වල දෙනවට අපි කැමති නැහැ. අපි කැමති අපේ වැරදි දැක දැක ඉවසන අපේ වැරදි වලට උදව් කරන අයව ඇසුරු කරන්න. හැබැයි අපිට උපදෙස් දෙන අයව ඇසුරු කරන්න අපි කැමති නැහැ. නමුත් කල්යාණ මිත්‍රය එහෙම නෙවෙයි. මේ වෙලාවේ කෑලි වලට කුඩු වෙලා ගියත් අවවාදයක් දෙනවා නම් අවවාදේ දෙනවා. හැබැයි විශේෂ කරුණක් තමයි කල්යාණ මිත්‍රයේ දෙවතාවකට එකවරක් දෙවරක්කට වඩා එහා අවවාද දෙන්න යන්නේ නැහැ. මොකද අවවාදේ පිහිටන්නේ නැති කෙනෙකුට අවවාද දීලා ප්‍රයෝජනයක් නැති නිසා ඒකත් දැනගත යුතු කරුණා. ඊළඟට හතරවෙනි එක තමයි දැන් අපේ වරදක් දැකපු වෙලාවට කල්යාණ මිත්‍රයා අපේ අඩුපාඩු පෙන්වලා දෙනවනේ.
හැබැයි ඔහුගේ ළඟත් මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් අපි ඒක පෙන්වල දෙනකොට මේක වරද හදා ගන්න ඕන. අර සාරිපුත්ත හාමුදුරන්ගේ සිවුරේ කොනක් බිම ගෑවෙනකොට හත්තැවරදි සාමණේරයන් වහන්සේ නමක් ඇවිල්ලා පෙන්වල දීලා ඒක නිවැරදි කරේ. සාරිපුත්ත හාමුදුර මොකද කළේ? අහකට ගිහිලා සිවුර හදාගෙන ඇවිල්ලා සාමණේරයන් වහන්සේ ළඟට ඇවිලා අත් දෙක එකට එකතු කරගෙන දෑඟිලි බැඳගෙන අහනවා ආචාර්ණි එත්තකන් ආචාර්ණි වට්ටති නිය ප්‍රමාණවත් ආචාර්ණි කියලා යහන්නේ බන් මොනතරම් ගුණ යහපත් කමක් තිබුණද ත්‍රාන්නේ වගේ ඒ තමන්ගේ කල්යාණ මිත්‍රයාගේ ළඟ මොනවා හරි ගුණයක් තියෙනවා නම් වරදක් තියෙනවා නම් ඒ වරද පෙන්වල දෙනකොට හදා ගන්න කෙනෙක් වෙන්න ඕන ඊළඟට නිතර නිතර අපිත් එක මේ ගැඹුරු ධර්ම කරුණු කියලා දෙන කෙනෙක් වෙන්න ඕන ගම්බීරංච කතං කන්තා ඒ කියන්නේ දැන් සමහර වෙලාවට කල්යාණ මිත්‍රයෝ කියලා පිරිස ඇසුරු කරාට කතා කරාට කිසි ප්‍රයෝජනයක් නැහැ. එක්කෝ දේශපාලන කතාවක්, එහෙම නැත්නම් සමාජ ප්‍රශ්නයක්, එහෙම නැත්නම් ඉකිනිකා තියෙන ගාගේ හරි තියෙන අඩුපාඩුකම. ඒත් එහෙම කතා කරා කියලා අපිට ප්‍රයෝජනයක් නැහැ. නමුත් කල්යාණ මිත්‍රයා නිතර නිතර ඇසුරු කරද්දී ධර්ම කරුණ කියලා දෙන කෙනෙක් බවට පත් වෙන්නට ඕන. ඊළඟට අටවෙනි එක හයවෙනි එක තමයි කවදාවත් වැරදි තැන්වල කල්යාණ මිත්‍ර අපය පිහිටවන්නේ අඩුම තරමේ තමන්ගේ සරණ යන කෙනෙක් බවටවත් කල්යාණ මිත්‍රයා තමන්ව පත් කරගන්නේ. ඒ කියන්නේ දැන් අපි කාගේ හරි දැන් හාමුදුරු නමක් කිරී පහදිනවා නම් ඒ හාමුදුරුවන්ගේ පස්සෙන ශ්‍රාවකෙක් බවට පත් කරගන්නේ. හරි කල්යාණ මිත්‍රයා කරන්නේ මොකද්ද? ඒ තමන්ගේ ළඟ ඉන්න කෙනාව බුදුරජාණන් වහන්සේගේ සරණ යවනවා. ධර්ම රත්නේ සරණ යවනවා, සංඝ රත්නේ සරණ යවනවා, මිනිමේ තිසරණ සරණ යවන ශ්‍රාවකෙක් බවට පත් කරනවා. කවදාවත් වැරදි දේවල් කරවන්නේ වැරදි තැන්වල පිහිටුවන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ගුණාංග 6න් කල්යාණ මිත්‍රයා යුක්ත වෙන්නට ඕනේ. එතකොට එහෙම කල්යාණ මිත්‍රයෙක් ළඟට යනකොට පින්වතුනි අපි තනිවම යන්න ඕන. ඊළඟට ඒ ආචාර්යවරයන් වහන්සේගේ ළඟට යනකොට හිස්සැසුම් ගලවලා පාවහන් ගලවලා ඊළඟට විහාරස්ථානෙට යා යුතු පිළිවෙත් සම්පූර්ණ කරලා යන්නට ඕන. ඒ ගෙනියන පිරිකර වුණත් තැහැල්ලු පිරිකරක් වෙන්නට ඕන. ඒ වගේම තමයි ඒ කල්යාණ මිත්‍රයන් වහන්සේ ඒ ආචාර්යයන් වහන්සේ මුණ ගැහෙන යනකොට අනිත් භික්ෂුන් වහන්සේලා මුණ ගැහෙන්නේ නැතු ඉන්නවනේ. මොකද සමහරලාට උන්වහන්සේත් එක්ක අමනාප කෙනෙක් බොරු මේ කතා කියන පුළුවන් උන්වහන්සේ පිළිබඳ කියලා අපහදවන්න පුළුවන් නුගුණ කතා කියවලා. ඉතින් ඒ වගේ දේවල් වලින් මිදෙන්න කෙලින්ම උන්වහන්සේව විතරක් මුණ ගැහෙන්නට යන්න ඕන. මෙනි මේ වගේ පිළිවෙත් ටිකක් සම්පූර්ණ කරගන්නට ඕන. ආචාර්යවරන් වහන්සේ මුණ ගැහෙන යනකොට දැන් කමඨහන් ලබා ගන්න ආචාර්යවරන් වහන්සේ මුණ ගැහෙන යනකොට එතකොට ඒ ආචාර්යවරන් වහන්සේ තමන්ගේ ළඟ තියෙන චර්යාවන් පරීක්ෂා කරලා චරිත ලක්ෂණ පරීක්ෂා කරලා කමඨහන දෙනවා. දැන් ගත්තොතින් සාමාන්‍යයෙන් චරිත වර්ග 6ක් ඉන්නවා. රාග චරිත, ද්වේෂ චරිත, මෝහ චරිත, සද්ධා චරිත, බුද්ධි චරිත, විතක්ක චරිත කියලා චරිත වර්ග 6ක් ඉන්නවා. ඉතින් ඒ චරිතයට ගැළපෙන විදිහේ කමඨහන් තමයි දෙන්නේ. මොකද දැන් සාමාන්‍යයෙන් රාග චරිතයක් තියෙන කෙනෙකුගේ ඉරියාපතේ විවිධ ලක්ෂණ තියෙනවා. ඊළඟට ඒ රාග චරිතය කැමති වෙන දේවල් තියෙනවා, අකමැති වෙන දේවල් තියෙනවා. ඒත් අන්න ඒ වගේ දේවල් අර නිවැරදි කමඨහන් දෙන ආචාර්යවරයන් වහන්සේට බලලා පරීක්ෂා කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ චරිත ස්වභාවයෙන් බලලා තමයි ඒ කමඨහන් ලබලා දෙන්නේ. ඒක තාම නිවැරදි කරුණක්. ඉතින් මම මේ අද අපේ පින්වතුන්ට මේ මතක් කළේ මෙන්න මේක තමයි අනුපිළිවෙල. මේක තමයි භාවනාවට කෙනෙක් යනවා නම් ඒ භාවනාවට යන්න තියෙන නිවැරදි ක්‍රමය. ඔය ක්‍රමයෙන් පරිබාහිරව ගිහිල්ලා කවදාවත් කෙනෙකුට භාවනා කරා කියලා භාවනා වැඩෙන්නේ නැහැ. මොකද මේක ලෝතුරා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ක්‍රමවේදය නිසා. ඉතින් මේ කාරණාවල් අපේ පින්වුතුන් නිවැරදිව මිනිහි කර කර ඒ කාරණාවල් නිවැරදිව මතක් කර කර සිහිය එළඹගෙන සාස්තුරු ගෞරවයේ තබාගෙන අපේ පින්වුතුන් මේ කාරණාවල් වඩන්ඩ එසේ වැඩුවොත් අපේ පින්වුතුන් බලාපොරොත්තු වෙන ඒ තැනට යන්නට පුළුවන්. එමනම් කාලය බොහෝ සිංගත් වෙලා තිබෙන නිසා අපි දේශනාව නිමාවටපත් කරනවා. අද මේ උතුම් සද්ධර්ම දේශනාව තුලින් රැස් කරගත් සීලපින් දායකත්වයේ දරණ පින්වතුන්ට අපි අනුමෝදන් කරනවා. අද දේශනාවේ දායකත්වයේ දරණේ පානදුර දිබ්බැද්ද අංක 120 පදිංචි සමන්ති ප්‍රනාන්දු මහත්මිය ඇතුළු පින්වතුන් පිරිස. බලාපොරොත්තු වෙනවා සමන්ති ප්‍රනාන්දු මහත්මියගේ අජිත් වසන්ත හා තුෂාර ජයසිංහ කියන මිනිමයගේ මෑණියන් වන දමිත් ප්‍රනාන්දුගේ ආදරණීය නැන්දනිය වන ඉෂිනි
ප්‍රනාන්දුගේ මිත්ත නියවන මීට මාස 7කට පෙර මියගේ විශ්‍රාමික පාඨශාලාචාරණී මීගහගේ සීලවති පෙරේරා මෑණියන්ට පින් අනුමෝදන් කරන්නට තින් ඒ ආදරණීය මෞතුමියට මේ පින් අනුමෝදන් වේවා ඒ මෞතුමිය ප්‍රධාන අරමුණු කරගනිමින් සමන්ති මහත්මියගේ දයබරණීය නැන්දනිය මාමණ්ඩියෝ MEC පෙරේරා මාතාවට ඩඩ්ලි ප්‍රනාන්දු මහත්මාටත් පින් අනුමෝදන් කරනවා හැම දිනාටමත් නම් සදහන් කළ නොකල හැම දිනාටම මේ පින් අනුමෝදන් වේවා ඒ හැම දිනාගේම සසර ගමන සුවපත් වේවා ප්‍රාර්ථනා කරන බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවායි අපි සාදෝ කියා මේ වෙලාවේ පින් අනුමෝදන් කරනවා ඒ වගේම netmi ගවේෂා දියනියට ප්‍රමෝදි ජයවීර මිනිමියටත් ආශිර්වාදේ කරනවා දෙපරට ඉක්මන් සුවේ ලැබේවා කියලා ආශිර්වාදේ කරනවා ඒ වගේම දේශිකන් වහන්සේවන අපටත් සෙත් ප්‍රාර්ථනා කරනවා ඒ හැම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා කායික මානසික සුවපත් භාවයේ සැලසේවා හැම දිනාගෙම සිල් යහපත් බලාපොරොත්තු පැතුම්න් සියල්ලක්ම ස්වර ප්‍රකාරෙම සාර්ථකමත් වේවා කියලා අපි ආශිර්වාදේ කරනවා අවසානයේ ඔබ අප හැම දිනාටමත් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් සුඛ සහගත ප්‍රතිපදාවෙන් සීල දුකින් මිදෙම්වා මේ සියලු කෙලෙස් බරින් නිදහස් වෙම්වා අජර වූ අමර වූ නිවන ලැබ සැනසෙන්නට මේ කුසල් උතුම් පාරමිතාවක්ම වේවායි සාදු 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 කියාපි ප්‍රාර්ථනා කරගමු ආකාසට්ඨහා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාසනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ දේශනං චිරන් රක්칸තු සම්මා සම්බුද්ධ ශාවකං අද නිතිපෙම් ධර්ම දර්ශනාවට වැඩමකට වදාළ පූජ්‍යපාද මාතර මහින්ද ස්වාමින් වහන්සේද නිදුක් නිරෝගී චිරජීවනයේ සැනසීම